හයි ගයිස්, කොහොමද? එන්න මාත් එක්ක යන්න පොඩි රවුමක්. ඉතින් අද මං යනවා මගේ යාළුවෙක් වැඩ. එයා මගේ හොඳම කසින් යාළුවා. එයා මට අඬ ගැහුවා නේල් කෝස් එකක් කරන හින්දා එයාගේ කෝස් එකේ පාඩමකට මට අඬ ගැහුවා නේල්ස් දාන්න. ඉතින් මේකට යන ගමන් ඉතින් සැලොන් එකට ගියා. ඔව්, මේ ඉන්නේ මගේ කසින්. ඉතින් එයා මට නේල්ස් දාන ගමන් තමයි ඉන්නේ. මේ ඉන්නේ එයා. <laughs> එයා ලස්සනට මගේ නේල්ස් ටික දැම්මා. ඊට පස්සේ අපි එහෙම චූටි රවුමක් ගියා ඒගොල්ලන් එක්ක අවුරුදු ෂොපින් කරන්න. අපි නම් කලින්ම අවුරුදු ෂොපින් කරා. අම්මත් ආවා, නංගිත් ආවා. හැබැයි අපි එයාලත් එක්ක පොඩි ජොලියටත් එක්ක ගියා මේ සෙනඟ මැද්දේ අවුව මැද කොහොම හරි ගියා ඉතින්. ඊට පස්සේ අපි චුට්ටක් විතර ෂොපින් කරලා ඊට පස්සේ කැෂියර් එකේ දිගම දිග පොලිමේ ඉඳලා ඊට පස්සේ ඉතින් අපි ගෙදර ආවා. ඉතින් එච්චරයි හැමදාමත් වගේ. Thanks for watching my video. Bye bye.